අර ගේ කොල්ලන් කට ඇන් ඉන්නේ කියන්නේ කවුද එක්ක කතා. මැව් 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 කට හපන්. මැව්. දැන් උඹ රෙකෝඩ් එක හදපන්කො උඹ එතන කෑ ගහන් ඉන්නේ එතන ඉඳලා. ඔව්. මටද? උඹ ඉස්සෙල්ලා මේ ජොයින් නෑන්කෝ දැන්. කියවා. ඔව් ජොයින් නෑ. මගේ නම තමයි ගේ කොල්ලා. අයියා ගේ කොල්ලා. අපිට මොකද ඔයාලා කොල්ලෝ එක ගානේ ගේ කොල්ලා. හේ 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 මේ කෙල්ලෙක් එහෙම සෙට් කරගත්තා නම් මේ මාර යූස් තෝකයක් ගන්න තිබ්බා. ඇත්ත ඇත්ත. සිරා සිරා. අට ඔය චැනල් එක දාලා වරෙන් කවුරු හරි. ඒ උඹ උඹ ආ එහෙනම් මේ මොකක් හරි ඒක නෑ ගියේ එහෙනම් ගේ ගහන ඒ උඹට කියන්නේ තැන් තැන් ඒ පට්ට නපුංසකෙක් කියලා හොඳට පේනවා බං. ඇත්ත ඇත්ත. ඔව්. What the fuck? What the fuck? කියන්නේ අඩෝ ටයිටල් එක දාන්න පුළුවන් බං නපුංසකයෙක් සමග මාද මේ බැක් රූම්ස් කිය. අඩ අඩ අඩු වැඩ කරන්න මේ ආ රෙකෝඩ් වෙච්ච ඒවායින් අර මා කෑලි කප කප දාන්න ඔය දැන් ඔය මේ පොල් ටිකේ රෙකෝඩින් ඔය එක. මේ අපන් නෝ. Welcome boys and girls. ඉතින් ඔන්න අද ගෙනලා තියෙන්නේ Escape the Backrooms. හරිද? මේ Escape the Backrooms කියන්නේ Backrooms වල ආපු ඔරිජිනල්ම ගේම් එක. හරිද? මේ සුපිරි හරි. ඇත්තටම මේ මේකේ එන නිකන් ක්‍රීපි ෆීලිං එකක් දෙන ගේම් එකක්. එන ආතල් ගේම් එකක්. එන අපි යමු වැඩි කතා ගේම් එකට. මේක අපි කට්ටියත් එක්ක අපි සෙට් එකක් ඉන්නවා ප්ලේ කරන්න. දැන් එහෙනම් සුපුරුදු පරිදි අර හිටපු එකම තමයි. ෆක් නෑ ඕනේ නෑ යා යා. අපි ඉන්ට්‍රෝ අරගෙන මහන්සි එකෙන් උඹටම කියලා ඉන්ට්‍රෝ එක අරගත්තේ. ජාන් බ්ලේඩ්. මගේ මාරරි අද අපි ගහන්නේ Escape the Backrooms. බකරූම්ස් නේ බක බක. පොඩ්ඩක් උඩන් සද්ද ඇහෙනවා ඒක ගණන් ගන්න එපා. අම්මට මේ කොහෙද බං මේ එකපාර. මට උඩු ඒ අම්මා. මං තනියේ. අව්වෝ. ඒ මං තනියෙන් ගියේ කොහෙද ඉන්නේ? ඒ කවුද බං? කවුද අම්මට කවුද? කවුද මේ හෙලෝ? කවුද බං ලිවේ? හෙලෝ. උඹට ඒ කොහොමද ඒ දික් කරේ? ඒ මොකද්ද ඒ දික් කරේ? මොකද්ද දික් කරේ? ඒ කවුද? ආ මේ 100 කොබලා මේ කාඩ් එක ගන්න උඩ. අපේ මේ Steam එකේ නම් පෙන්නනවා. ඒක. අම්මට දැන් අපි දෙන්න ඉදලා බහින්න කොහොමද? මේ මොකද්ද? අරුන් දෙන්න. දන්නේ නෑ උන් දෙන්න රිස්පෝන් නෑ. මේ මට ලෝඩි. That thing doesn't want to escape. Okay, fix it. මොකක් හරි ඉනිමකක් හදන්න කියනවා. මේ මම මේ බැටරි බැටරි මේ ඒ මොකෙද්ද බං? ඈන්ට් මෑන්ද බං? ඔයාලා කොහෙද ඉන්නේ? ආයි ඉන්න තැන දන්නේ. මොකද්ද මොකද ඔය තියෙන්නේ? මේ මේ That thing doesn't want to do මේ to escape. Wire ඒ පිටිපස්සේ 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 බ්ලේඩ් පිටිපස්සේ බ්ලේඩ් පිටිපස්සේ කොහෙද ඉන්නේ? පිටිපස්සේ. වයර් කෑල්ලක් එකක් වගේ ඉන්නවා. මොකද්ද? ආ කවුද? මේ මේ චිත්‍රේ. මේ මොකද්ද? යන් යන් මෙහෙ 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 යන් මෙහෙ මෙහෙට යන් මෙහෙට යන් මේ මෙහෙ යන්න. හායි මං ආවා. මං හිතුවා මෙහෙට යන්. කන පැලෙනවා මූ කෑ ගහනවා. මේ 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 පැත්තට යන්න බෑ මට බයයි හිතෙනවා. අර අර පැත්ත බය යන්න බෑ මෙහෙ අපි මෙහෙ යන්. මෙහෙ ඉල්ලක් ගන්න ඕනේ නෑ. නිර්භීත එකට ඉන්නේ. කෝ අර පැන්තන් කියලා එකට ඉන්නවා. ඒ බොයි. ඒ බොයි. මේ ඉන්නේ මේ ඉන්නේ. ආ දැන් උඩ වයින් මේ උඩ වයින්. අපි මේ හරි හරි. අපි මෙහෙ යන්නේ. අර පැත්ත අර පැත්තට පොඩ්ඩක් යන්න. දැන් මොකද්ද? මොකද්ද කරන්න තියෙන්නේ? ඒකේ සද්දය පොඩ්ඩක් යන්න ඇති. මං නිකන් බලන්න කරුවලට යනවා. මට මේ බ්ලේඩ් ගේ සද්දෙට කන පැලෙන්න එහෙ නෑ. මේ මෙතන මේ වෙන්න. ඔය මෙතන මගේ සද්ද වැඩිද? ඔව්. යාළුවනේ. ආ මෙතනින් දන්නේ මං ආ ඔව් අර අර චිත්‍රේ අර චිත්‍රේ ඒ ගහලා මම තිබ්බෙත් අර මේ එස්කේප් වෙන්න මේ වගේ තැනක ඉන්නේ. ඒත් මෙතන යන්න බෑනේ යන්නේ. ඒ උඹ කොහෙටද ගියේ? ඒකනේ. ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක්වත් ඕනද මේක ගලවන්න ඕන. ඒ උඹ කොහෙටද ගියේ? නෑ නත් නෑ. ඔව්. ආ පළපුරුදු හොරෙක් ඉන්න ඇහෙනවනේ. පිටිපස්ස පිටිපස්ස. අම්මට මේ මේ මොකක්ද තියෙන්නේ? මේ අතර වෙන්ට් එක ගලවන්න පුළුවන්ද බලන්න. මට බෑනේ. මට හොර ඔය හොරු එහෙම දන්නවා මචං අර පළපුරුදු හොරෙක් එහෙම හිටියා මේ. මං දන්නේ මං යනවා බයි. අම්මට සිරි මේ ශ්‍රී බලන්න මේක ශ්‍රී ලංකා පොලිස් අවධානය පැන්තම් කියලා එකෙක් ඉන්නවා ඔය පොඩ්ඩක් බලන්න. මේ පොලිසිය ඔව්, පොඩ්ඩක් අල්ලන්න මේ හොරු පැනලා. ඔව්. ඇයි මම ගෙවල් දෙකක් විතරයි විඳලා තියෙන්නේ. ශ්‍රී ලංකා පොලිසිය වෙන ප්‍රූෆ් තියෙනවා ඔයගොල්ලන්ට. අනිත් ඒවා කම්පැනි ටිකක් විතරයි කැඩුවේ. උඹට කියන්න අර උඹ වෙන්නේ නැති නේ බං. අර ලක්ෂ අටේ ලැප් එක රැම් එක ඉඳන් ගලවන් ගියපු එකයි. ලැප් එක බලන් යන්න ඌ රැම් එක විතරක් අරන් ගියේ. ඒ උඹලා පට්ට මොලයක් බං තියෙන්නේ. උඹ පට්ට හොරෙක් ඈ. නෑ උඩ පට්ට ඒ කියන්නේ පට්ට හොරෙක්. පට්ට. ඒ කොහෙද බං මේ වටේ කරගෙන අම්මට බය වුණා කොහේ හැමතැනම. අරුන් දැන් එකපාර නැවතුණා ගන්නට. ඊ අරුන් මොකද බයිසිකල් හැන්ඩල් එක ඉල්ලනවා වගේ මං බයිසිකල් හැන්ඩල් එක මාත අර ඔය ජිම් එකට ගිහිල්ලා ආවේ. මේ පොඩ්ඩ අපි එළිය වැඩි පැත්තට ගිහින් එමු නේ බං. ඒක තමයි මං නම් කරුණ පැත්තට යන්න ආස අර අරු නිකන් වයර් කෑල්ලක් බිත් එක්ක ඉඳන් ආවත් ඉවරයි. ඔව්. ආ මේ මෙතන මේ මොනවාද කෑලි වගේක් තියෙනවා. අම්මට බට වගේක් තියෙනවා බට වගේක් බට නෙමෙයි නේද? ඒවා ආයි ඒ ගන්න පුළුවන්. මේ තියෙන ඉනි වගේ කෑලි බං. අනේ අනේ දියන් ඒ මං ගන්න. බට කෑලිලු. යතුරක් ගත්තා යතුරක් ගත්තා ඒ මූ එක තැන නැවතුණා. අඩෝ යතුරක් ගත්තා. ඒ ගැන. ඒ යතුරක් ගත්තා. මොකද්ද පේන්නේ? මොකද්ද යතුර? අර අරුගේ පුකු ඉන්නවා දැක්ක? නෑ නෑ. ඈ? ඒ අර යතුරක් අමන මොකක්ද දන්නේ නෑ නිකන්. ආ මං බං. ආ යතුර නෑ යතුර ඇඟේ නෑ යතුරක් අත අරගත්තා මම. මං නේ කට් සීන් එකක් වගේ කියලා යතුරක් අරගත්තා. මේ අයියේ කොබල බලපන් මොලයක් පේනවා. ඉන්වෙන්ටරි ඔව් ඉන්වෙන්ටරි ඉතින් මේ එච්චර දෙයක් දන්නේ නැත්තම් අර උඹට මොලයක් පේනවද? උඹට මොලයක් නෑ බං ඒ ඉන්වෙන්ටරි එක ගැන දන්නේ මගේ ඒ මම මාර මොලේ. ඒ මේ එතකොට මේ මොකද මේ මොලේ ඇත්තට මොලයක් තියෙනවද? ඒ ඇත්තට මොලයක් තියෙනවා. ඒ බලන්න ඒ අඩෝ ඒ මොලේ ලොකු බලහන් මගේ මොලේ ලොකුයි බං. අර මගෙත් තියෙන ලොකුයි බං. උඹ ඉඳන් ඉන්නේ ඒක උඩ තමයි. ඇයි ඇයි මේ එක තැන දුවන්නේ? ඇයි මේ එක තැන ආ මොලේ ලොකු එකෙක් අර එක. 1 hour later. Another one. On another recording start වුණා. මේ රෙකෝඩින් එක නිකන් ලූප් එකක් වගේ ඉදන්නේ. අඩෝ රෙකෝඩින් එක ඇත්තට සිරා. හරි දැන් ආයි අතන ඉඳන් දැන් ආයි අතන ඉඳන් ආයි යන්න එපා. අර ක්‍රෑෂ් වෙච්ච මං ක්‍රෑෂ් වෙච්ච තැන දැන් මං ඊට පස්සේ මං එන්න ක්‍රෑෂ් වෙනවා. උඹලා හොයාගෙන යාළුවනේ. ඉන්නවද දන්නේ නෑ. මං ආ මං ක්‍රෑෂ් ඒ අන්න අතනින් කවුද කිව්වා? අර අර අරු ආවෙන් පස්සේ ඒ ආයි ආයි මට නිකන් උඩ පය නෑ. ආ දැන් උඹලා හරි කොහෙද හරි. ඉන්නේ? අර කළුවර තැන ඉන්නේ. ඒ මං ආ උඹලා කොහෙද ඉන්නේ? මං හිටපු තැනම උඹලා ඉන්නේ. අර මං උඹලා දැක්කා උඹලා දැක්කා උඹලා දැක්කා. මේ ඉන්නේ. ආ මෙන්න මේ පොඩි මාර මෙන්න අන්න අර එකෙක් ඉන්නවා. පොඩි මාර මල්ලි. දකුණු පැත්තට ආරේ. අරු ගැහුවෙන් මල්ලි, මල්ලි, මේ. කොහෙද මෙහෙම? අර මේ කොහෙද යන්නේ බං? ආයි. මේ ඉන්න හතර දෙනාම ඉන්නවනේ. හරි ඉන්නවා හතරම ඉන්නවා. කියපු එක කතාව. ඒ උඹලට කරදරකුත් නෑ. හරි. නෑ. නෑ නෑ කිසි අවුලක් නෑ. මං හිතුවේ මං මෙතන ඉඳන් කොහෙද ක්‍රෑෂ් වෙන්නේ නේ. නෑ කමක් නෑ. මම ක්‍රෑෂ් වුණා. අපි ක්‍රෑෂ් වෙනවා නේ. ඒක තමයි. මේ පෙට්ටි පෙට්ටි තියෙනවනේ බය වෙන්න එපා. මෙතන අපෙන පෙට්ටි දෙකක් නෑ. ඒ තුන් දෙනා ඉන්නේ. ආ ඉන්නවා. මං දැන් ගැහුවා හයි දැම්මා ඔක්කොම. අරෝගේ නම් අල්ප දාන්න මේ මොකක් හරි මේක මේ මොකක් හරි කේස් එකක් තියෙනවා. කාගේද? හලෝ. පොඩි මාරේ කොහෙද? දන්නේ. මේ ඉන්නේ මේ හරි හරි හරි. හරි හරි හරි. දැන් ගහමු. මං දැන් ගහන්න. මේ අපි හිටපු තැනට බං ආවේ. අර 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 තඩි තඩි මේවා ටිකක් තිබ්බ අපි අර මේ පැත්තට ආවේ. මෙහෙට යන්න. ආ හිටපු තැන නම් ඉන්න එක මටත් තේරෙනවා. මෙහෙට යන්න. නේ දැන් මොකක් ඉස්සර යතුරක් හම්බුණා දැන් යතුරෙන් මොකද්ද කරන්න තියෙන්නේ? යන්න පස්සේ. ගහගන්න ඕනේ ඕකේ. ඊට පස්සේ. මල්ලි මේ. මේ යන්න තියෙන මේ වරෙන් තව යන්න ඒ මේක අස්සෙන් යන්න වෙයි දැන්. මේ වරෙන් තව යන්න තියෙනවා. ගහගෙන. යන් ඉතින් යන්. කවුද ඊ ඒ ඊ ඒ මූ ගේ කාරේ කියලා මං කලින්ම කිව්වා කවුද බං මූ ගත්තේ? BTS තියෙන අපි ළඟ මේ ගේ කාරේ තියෙන. ඔක්කොටම හේතුව එක්කෙනයි පොඩි මාරේ. ඈ. මාලා බ්‍රදර්. දෙමු එලහන් ඒ. ඒ වුණාද මං යනවා. ආ? ඒ උඹලා කොහෙද? උඹලා කොහෙද බං ඉන්නේ? දන්නේ මේ ඉන්න බං. මන් තුන් දෙනා ඉන්නේ හතරවෙනියා කෝ? ඒ දොර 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 කෝ? ආනන්ද දොරත් කෝ? දොර? රතු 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 දොර. කෝ? රතු පාට? කෝ කියමු. කෝ? මැප් එක ගහ මැප් එක නෑ මම මේ ගහලා නෑ කොහෙද මේ එතන ගියේ. මැප් එකේ මොකද හැක් එකේ මැප් එකක් පෙන්නනවද? ඔව් බං. අඩු. ඔය දැන් අපි මොකක්ද දන්නේ දාපු හැක් ෆයිල් එක? මේ පටය. අඩෝ අපිටත් දාන්න බල. අඩෝ අපිත් ආසයි නිකන් බල්ලෙක් වෙන්න එපා ඉතින්. ඔව් අපිත් ආසයි බං ප්‍රෝ කෙනෙක් වගේ නිකන් මේ මේ ගහන්න ගේම් එක. මෙතනද? නෑ මෙතනත් නෑ. මෙතන මං සියල්ල ඉතින් පොඩ අඳුරු. අඳුරුත් සියල්ල අඳුරු යෝ. කොහෙද ඉන්නේ? මුළු ලොවම මේ අඳුරුය. උඹලා මෙහෙම ආයේ ඉන්නවා මෙතන දොර ළඟ තියෙන චුට්ටක්. නෑ උඹ උඩ පැනපන් අපි එන්න හොයාගෙන. දැන් අප කවුරු හිටියද? නෑ. 1 hour later. නෑ මැරෙන්නේ නෑ. ඒ පල්ලෑ නෑ බං, යකෝ තෝ තෝ එනකන් කොච්චර හිටියද මේ මාරෙන් පල්ලෑට බෑපන්. පල් මැරෙන්නේ නෑ. මේ මේ ඉන්නේ බෑපන්. පැන පැනපන් පැනපන් උඹට පුළුවන් පනින්න. ආ ඔය ඒ යකෝ ගොල්ලෝ මගේ තුන් සෙට් එක ආපහු එකට. ඔළුව හරි, ඊතලේ යන්න ගහන්න ගියා කොහෙද? එතන නෑ ඒක. කොහෙද මන් දන්නේ නෑ. අර මේ මේ මෙතන ඊතල වගයක් ගහලා තියෙනවා. ඒ ආ. ඊ ඊ ඊ ඊ ටුටු ගේවා ටුටු ගේවා ටුටු ගේවා අර ඊතල ගහලා තියෙන පැත්තට යම. ඊතල ගහලා අපිට තියෙන ඕන. පැත්තට. අන්න අර පැත්තේ තියෙන අර මෙහෙ තියෙනවා මෙහෙ තියෙනවා. ඊ එනවා එනවා. ඊ මාව ඇල්ලුවා. ඊ කොහොමද? ඊ මාව ඇල්ලුවා. කාගේ හරි පස්සෙන් යනවා. මගේ පස්සෙන් යන්නේ නෙවෙයි. ඒ ඊශාන් උඹේ පස්සෙන් එනවා. කාගේද පස්සෙන්ද යන්නේ අර? නෝ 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 පා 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 ඔඩු වයර් එක නෝ ඇල්ලුවද? නෝ නෑ මම ඇල්ලුවේ නෑ මම නිකන් කෑ මේ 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 ඊතල වගේ ගහලා තියෙනවා ඔය. ආ සිරා ඒ කවුද මේ? ආ මේ දුවන එක කවුද? මේ දුවන එක කවුද? ඔව්. මේ මේ අම්මා මේ ඉන්නේ බඩු. ඒ බ්ලේඩ් කෝ? අර බ්ලේඩ් ද මැරුවේ? බ්ලේඩ් මං හිතන්නේ අර ඉන්න කවුද? අර ඉන්න අර ඉන්න. දුවපන්, දුවපන්. නෑ නෑ හිටපන් අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ වරේ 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 වරේ. අවු දොර ළඟටලා බලන් ඉන්න අපි එනකන්. සිරාට වරෙන් ඔව් වරෙන් මේ මං ඉන්නේ මේ. ඒ පොඩ්ඩක් ඉඳන් පොඩ්ඩක් ඉඳන්. මං ඌව ගෙන්න ගන්න. අරු ඇලු අරු ඇලු අරු ඇල්ලුවා. ඌ දොර ළඟටලා බලන් ඉන්න අපිට යන්න විදිහක් නෑ. Fuck. Fuck no Shit. no no. සමාවෙන්න යාළුවනේ මගේ ඉතින් මයික් එක මියුට් වෙලා තිබ්බේ. ඒ බං. ඒ හින්දා නෑ අනේ යාළුවනේ ආයේ මයික් එක මට ගන්න බෑ. මං හෙනට කෑ ගැහුවා. මං ගොඩක් බය වුණා. ඔයගොල්ලන්ට ඒ ටික බලන්න පුළුවන් ඉෂාන්ගේ හරි කාගේ හරි වීඩියෝ මොකද එකේ. කරන්නේ? ඔව්. පා පා. මැරුණා පස්සේ රෙකෝඩින් එක බැලුවේ පැත්තෙන් බලද්දි මයික් එක මියුට් වෙලා තිබ්බේ. සෝරි යාළුවනේ සෝරි. එනිවේ. කවුද යකෝ ඔය වයර් වලින් ගහලා වගේ. අම්මට. හරි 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 ඉවරයි. දැන් දුවපන් දැන් දුවපන්. එනවා එනවා. අර අර ගෙදරට දුවන් ගෙදරට දුවන් ගෙදරට දුවන් ගෙදරට දුවන් ගෙදරට ගෙදරට දුවන්නත් බෑ. මට දැන් ඔතන හැරිලා දුවන් ගෙදරට හැරිලා දුවන් ඔතන හැරිලා දුවන් හරිය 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 පිටිපස්සෙන් හරිය හරි දුවපන් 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 අර පඩි පෙළ ගෙදර හැරියන් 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 ඔතන හැරියන් දුවපන් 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 දුවපන්. මේ පඩි පෙළත් තියෙන ඒකෙම කෙලින්ම දුවපන් නයිස් නයිස්. නෝ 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 කවුද යකෝ මේ? ඔතන ඒ ඒ යන්. නෝ අප්පු වැටි ආත්තා. බ්ලේඩ් මොකද උනේ? මේ කොයිද මේ? ඒ වෙන්ට. ඔතනින් යන්න එපා ආපහු එකම තැන මං හිතන්නේ. නෝ ෆක්. අර මෙතනින් වෙන්නත් නේ අතන්ට සෙට් වෙන්නේ. ඔව් ඔව් ඔව්. Blade blade. බ්ලේඩ් අර ලිෆ්ට් එක. මොනවද වෙන්නේ ඔයාට? මන්ට අවුල්. යා. මේ මො ගෙන්නාම අයියෝ එකෙක් එද්දි එකෙක් නෑ බං. අර අරු වගේ යන්නේ නෑ කිව්වා දැන් අවුත් ගිහිල්ලා. ප්‍රොෆෙෂනල් එකට බාර දීපන් ඔක පලයන් එහාට. මොකද්ද මේ කරන්නේ? මං දන්නෙත් නෑ. අර කෝඩ් එකක් හොයන්න තියෙන්නේ. දන්නේ නෑ නේ පාට පාට තියෙන අකුරු ඉලක්කම කොලයක් තියෙනවා නේ. අම්මට මේ පාට පාට තියෙනවා. ID. Don't trust them. මේ මොකද්ද? ආයේ. මං දාන්න උඹලට මොලේ නෑ බං ඉඳන්. ආ ෂිට්. ඉඳා ඉඳා මං ඔන්න දාන අම්මා පොඩි දාන්න. ආ හරියන්නේ. ඒ අලු පාට කාර් එකක් තියෙනවා මං ආසනේ පැත්තට යන්න. හරියන්නේ හරියන්නේ. මං බලමු අම්මා ටෝච්. නිල් කහ රතු. ටෝච් ඒ ටෝච් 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 තියෙනවා මෙහි අර ටෝච් තියෙනවා. ටෝච් තුනක් තියෙනවා. අම්මා නෙමෙයි මේ රූම් තියෙනවා. ඒ යෝ. ටෝච් තියෙනවා ටෝච් ටෝච් තියෙනවා එහා පැත්තේ රූම් එක ටෝච් තියෙනවා. ටෝ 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 ටෝච් ආ මෙතන එක ටෝච් එකක් තියෙනවා. දෙකක් තියෙනවා දෙකක් තියෙනවා. අම්මට සිරි මේ වාන්න ටෝච් තියෙනවා. ඒ මගේ ළඟ ටෝච් එකක් තියෙනවා. ඒ අම්මට ඒ වාහන තියෙන වාහන වාහන. අර බ්ලේඩ් යකාට මොකද උනේ? අම්මට ඒ තමයි මාත් බැලුවේ. ඒ ෆෝට් එක ෆෝට් එක මෙතන පාට අපි මේ කොහෙද බං එතකොට මේ ඉන්නේ? අපි බැක් රූම්ස් කියන්නේ මේක අමුතු දෙයක් නේ බං. ඒ අතන තිබ්බේ අලු පාට නේ ඉස්සරහ තියෙන්නේ. මේ වර මේ දොරක් තියෙන දොරක් තියෙන වරෙන් වරෙන් මේ දොරක් තියෙන. ආ ඒ වරෙන් දොරක් තියෙන ඒ මේ වාහනවල මේවත් දන්නේ නෑ දාන්න තියෙන්නේ. මේක පසල් එකක්ද ඔය? පාට නේ. ඒ නෑ නෑ ඉලක්කම එක ගහන්න තියෙන. ඉලක්කම කොහෙද බං? අරක තිබ්බේ පාට බල හරි බලන් ඉඳන්. කොළයි රතුයි කහයි බං. ඉඳන් බං. සමා වෙන්න ඕනේ. නෑ බං. කොළයි රතුයි අයින් යන්න ඔතනින් අයින් යන්න අයින් යන්න අයින් එහාට බලන්න එහාට බලන්න. හරි හරි ගහලා ඉවරයි. ආ ඒ ගැව්වා ගැව්වා. උඹ මොකද්ද කියන්නේ ගැව්වා යන්න බැහැ. කොළයි රතු දෙකයි කහයි. කොළයි රතු දෙකයි කහයි. ආ මේ මගේ ළඟ ටෝච් දෙකක් තියෙන ඕන නම් ගනි ඕන එකෙක්. දැන් දාන්න එපා දැන් දාන්න එපා දැන් දාන්න ඔය දැන් දාන්න දැන් දාන්න එපා බඩු දන්නේ. හරි. හරි හරි ගියා ගියා. උඹ උඹේ මොලේ තියන්නේ ඇඟ පුරාම මොලේ බං. එළ බය වෙන්න එපා. ආ load load. Nice nice. එයා ඉන්නේ. අපි ආවා. මේ දුවපන්, මේ මේ ටෝච් එක ගනි ටෝච් එක දුවපන්, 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 දුවපන්. එතන මාත් දැන්. ටැන් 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 මා අපි දන්නවා දැන් අපි දන්නවා මේ මේ පිස්සෙන්න පිස්සෙන්නේ ඔයා පිස්සෙන්නේ. අම්මට. මොකද මේ කරන්නේ? මේ තාම එක ඒ ටොස් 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 තියෙනවා ටොස් තියෙනවා. මා AFK ගියානේ එහෙ චුට්ටක්. අම්මට මේ මට යතුරු දෙකක් හම්බුණා. යතුරු දෙකක් හම්බුණා. ආ මේ කොහෙද මේ? මං දන්නේ නෑ කවුද ඉන්නේ මාත්තයෝ? මේ මොකුත් නෑ මොකුත් නැද්ද කොහෙද බං මේකේ මොකෙක්වත් නෑ මං හිතන්නේ. අරකේ තමයි හිටියේ. නෑ මොකද ඒකෙත් මොකෙක්වත් හිටියේ නෑ නේ බං. අම්මට මේ අර අපි වගේ අයද? ඊ අපි වගේ අය ඉන්නවා. අපට ගන්න මාරු නෑ. කතා කරලා එහෙමද? ඒ බලාම ඒ ඒගොල්ලෝ කෙනෙක් දන්නේ පොඩ කතා කරලා බලන්න. දන්නේ නැති පොඩ්ඩක්. නෑ. එයා යනවනේ බං. ඈ පොඩ ළඟට ගිහින් බලන්න ඉතින්. කවුද බං? 1 hour later. Hello. පලයන්. යාළුවට මං ආස නෑ. අපි එක්ක දන්නේ නෑ කරේ. හලෝ. හලෝ. මම මයික් මියුට් කරන් ඉඳලා තියෙන ඉතින්. ආ එහෙමද? ආ මේ මට නම් ස්පෙක් කරලා මං බලන් හිටියේ මේ එක්කෙනෙක් එක තැන නැවතිලා නම් හිටියා. එහෙනම් අපි රැවටුණා හොඳේ. නේද? මොකද්ද කරන්නේ? මොකද නෑ. ඒ මොකෙද්ද කරන්නේ? What the fuck? මොකෙද්ද කරන්නේ? නෑ මොකෙක්වත් නෑ බං. ඒ උඹේ ඒ යාළුවෙක් බං ඌ. උඹ ඉතින් දැන් මුකුත් බලන්න. නෑ ළඟට බලයන්. උඹ උඹ අර දූප හැටි දැක්කම අරුවේ පස්සේ. දැන් කවුද උඹ උඹලා මැරුණාද? උඹලා මැරුණාද? ඒ අර ඌ වඩාගෙන බං ඒ කියන්නේ ඌ තමයි අරන් යන්නේ මේ එන්ඩ් එකට. හරි හරි හරි. හරි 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 උඩ කියලා එනවා. හරි හරි. හරි මට ඇහුණා සද්දයක්.. ඔය දොර ඇරම යන්න තිබ්බ බං. ලිෆ්ට් එකට බලන්න, ලිෆ්ට් එකට බලන්න, ලිෆ්ට් එකට බලන්න වම් පැත්තේ තියෙන. කවුද ඉන්නේ? ඕ උඹ ඒක. ඕකේ බ්‍රෝ. ලේඩ් ඔතනින් කෙලින්ම යන්න, කෙලින්ම යන්න ඉස්සරහ අතන වම් පැත්තේ කාමරයක් තියෙනවා, මං ඒකට ගියා. යනකොට තමයි මං මැරුවේ. ඒක ඇතුලේ කී එකක් තියෙනවා. මොකෙද්ද බං මේ? ඒක කොහෙද? අම්මා. ඇත්ත එක්කවත් නෑ. කොහෙද කියන එක හැබැයි අන්තිමටම කිව්වේ. ඒකයි බලු වැඩේ කිව්වේ. එහෙනම් බල්ලෙක් වෙන්න එපා. කොහෙද? මේක බං දොර කඩාගෙන යන්න බැරිද බං යතුරු ඕනේමද? ඔතනින් කෙලින්ම පලයන්. ඉතින් බය වෙන්න දෙයක් නෑ. ඔව් බය වෙන්න දෙයක් නෑ. මොනවද මේ බං මේ? කබඩ හැරලා බලමු කීයක් තියෙනවද කියලා ඔය. මේ කබඩ එක නෑ බං මොකුත්. උඹට නෙමෙයි කිව්වේ අනිත් එකාට. ආ. මැරලා නේ බං එතකොට. බලමු. තුන් විතර තුන් විතර තුන්. ආ. ඔතන මේ කාමරේට පලයන්. බෝ දැක දුවපන් දුවපන් දුවපන්. දොර වහපන් දොර වහපන්. ඒ දොර වහපන් යකෝ. දොර වහපන්. අයියෝ. දොර වහපන්. අම්මෝ. ට්‍රැක් යකෝ ට්‍රැක්. මේ දැන් ලෙවල් එක යකෝ ඒක හොඳ කම්ප්ලීට් වෙලාවට කරපන්. ඇල් වෙලා ඇත්තේ. තව යතුරක් තියෙනවා අල්ලපන් හොයාගනින් අතන මං කිව්ව කාමරේ අල්ලපන්. දැන් මුණා කොළු හරෙම ආවා. ඔව් බං මුගේ එන්නේ මොකක් කරේ අල්ලපන්. මේ ඔය තමයි. අම්මට එනවා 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 දොර වහපන්. මැරෙන්න අයියෝ. මේ ඉක්මනට ලෙවල් එක කම්ප්ලීට් කරපන් ඕකෙන් ආ උඹලට කැමති නෑ. අපිත් උන්ට කැමති නෑ. ඉතින් අපිත් මේ යන්න තමයි හදන්නේ. අහලා බලපන් සුඛ පුදුද කියලා එතකොට කියයි. බාර් සුදුයි අර. දැන් බල උගේ පිටිපස්සේ පුඩ පේන්නේ නෑ. ලොද පොඩ්ඩක් දෙන්න පුළුවන්ද කියලා. පොඩ්ඩක්. Yeah brother, brother, calm down. Family friend විදියට කරපන්. අම්මට ඉතින්. බලයන් බලයන් ඒ හරි හරි. යන්න. දැන් උඹ බලයන් ඒ ලේඩ් උඹ බලයන් ඒ පැත්තට දැන්. වම් පැත්තට බලයන් දැන් අරුණ එන් ටක් ගාලා බලයන්. අනේ මං කොටු වුණා අයියෝ. අර මං දැක්ක එකෙක් ෂොක් කාලා ගියා. හරි හරි හරි. හරි හරි. අඩෝ මේ ඔක්කොම ආ. අම්. ඒ දොර වැහුවා. මට පොඩි මාරේ විතරයි ස්පෙක් කරන්න බං මොකක් හරි කේස්. භාග්‍යයක් වෙන. නෑ නෑ. ඔඩ දෙන්න බැරි. අම්මා ඒ ටෝච් එකක් නැද්ද? අම්මට. මොකද්ද බං ඒ උනේ? නේ ඔය. අම්මට මේ මෙතනත් දොරක් තියෙනවා. බලන්න බං. බලන්න. ආ මෙතන එක බලනවා. මෙතන කවුද මුකුත් දුවන් නෑ යනවා බං. වගේ ඇහෙනවා. දොර නෑ නෑ, වහපන්කො මුකුත් නෑ, බලන්න මුකුත් නෑ. සතෙක් එන්නේ නැතුව. මේ ටෝච් තුනක් තියෙනවා. ඒ ඒ බය නෑ බං දැක්කා තමයි. ඒ මං තාම කී එකක් දැක්කේ නෑ නේ බං. අපි දැක්කෙත් නෑ. කී එක ආ මං දැක්ක අර පැන්ත මොනවාද කරනවා කීයක් අරගෙන. ඒ අර නෑ පිස්සුද? තාම දැන් අපි මැරුණේද අතන තමා තාම ඇත්තේ මං හිතන්නේ. ආ මං නෝට් එකක් මේ මෙතන ටෝච් එකක් තියෙනවා. ඒ මට මං ටෝච් එක. දෙකයි මෙතන ටෝච් එකක් එතන එකයි. අන්තිම කී එකනේ. මේ මේවයි තියෙනවද දන්නේ නෑ. ආ එක කීයද අපිට හොයන්න ඕනේ? ආ හරි කීයක් හම්බුණා කීයක් හම්බුණා. යයි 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 යයි. හරි හරි අතට අතට. වර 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 සුවද ඉතින් අරක දැන් සේව් වෙලා තියෙන්නේ. අන්තිම කී එක සේව් වෙලා තියෙන්නේ. වරේ වරේ මං ඒ දොර ඇරපන්. ඒ අරු දුවගෙන අරු දුවගෙන අරු දුවගෙන. නෑ අපි මේකට යමු. එන්න එපා. දොර ළඟට එන්න එපා. මේක හොඳයි මේක හොඳයි මාමා. අම්මෝ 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 ඒක. ඇයි මොකද්ද උනේ? ආ නෑ නෑ කවුරුත් ආවේ නෑ. දොර ඇරපන්කෝ ඔය අපි එනවා. හරි. උඹ එළියට යන්න එපා. උඹ ඇතුළට අරන් උඹ එළියට යන්න එපා. අර උඹ වරේ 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 ලේට් වරේ කවුරුත් නෑ. වරේ වරේ වරේ. කවුරුත් නැත්තේ නෑ පස්සෙන් එනවා. දොර නෑ නෑ. වහපන් මිනිහා. ආයෙ එනවා. කවුද කිව්වේ ආවේ නෑ හරි 1 2 3 කියලා උඹ. හරි ආ, දාලා. 1 2 3 කියලා මේවා කරමු. ඒකේ ඔක්කොම එක මං හිතන්නේ දාපන් බං ඔය අවුලක් නෑ දාපන් ඔය. ආ ඒක අම්මට හුදු මේ වලා. ආ ආ සේව් වුණා. හරි යාළුවනේ. මෙතනින් අද දවසේ ටික ඉවර කරමු. බයි බයි. වීඩියෝ එක ඉවර බයි බයි කරමු. බයි. ඇති ඇති. අඩෝ මගේ එක ලෙවල් එකක් තිබුණේ නැද්ද කොහෙද මං AFK ගිහිල්ලා. යාළුවනේ ප්‍රියා කුණු සමාව වෙන්න මට.